ChamiViews තමයි එතනම චුදන විතම සාදරයෙන් පිළිගන්නවා. ඒතර ඔයාලා මේ තුලින් මගේ ඇන්ගල් සීරීස් එකේ 6 වෙනි වීඩියෝත් එක්ක. ඉතින් අපි පස්වෙනි වීඩියෝ කතා කරා data binding සම්බන්ධව. ඉතින් අපි කතා කරා interpolation එක ගැන. ඒ වගේම කතා කරා attribute binding කියන්නේ මොකක්ද? ඒ වගේම property binding කියන්නේ මොනවද කියලා. හරි. ඉතින් අද කතා කරන්න යන්නේ තවත් වැදගත් data binding කිහිපයක්. ඒක තමයි බලමු ස්ලයිඩ් එකට ගිහිල්ලා style binding ඒ වගේම අපිට කතා කරන්න තියෙනවා class binding ගැන. හරි. එතකොට මෙතෙන්දී මුලින්ම අපි බලමු මොකද්ද මේ style binding කියලා කියන්නේ කියලා. එතකොට මේකේ purpose එක තමයි dynamically set inline styles based on component data. හරි. ඒ කියන්නේ අපි අර component data අනුව අපිට පුළුවන් මේකේ style set කරන්න. හරි. දැන් මෙතන උදාහරණයක් අරන් තියෙනවා. මෙතන කලර් එකක් ඩිෆයින් කරලා තියෙනවා blue කියලා. හරිද? එතන මේ සින්ටැක්ස් එක තමයි ඔයාලට වැදගත් වෙන්නේ. මේ කොටු වරහන් දාලා style dot අපිට මොකක්ද ස්ටයිල් එක කියලා කියන්න තියෙන්නේ. හරි. ඒ කියන්නේ කලර් එකද අපිට බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරන්න ඕන එහෙම කියලා. ඒක දීලා ඊට පස්සේ සමාන ලකුණු දාලා උඩුකම ඇතුලේ අපිට එක්ස්ප්‍රෙෂන් එක දෙන්න තියෙනවා. හරි. අපි උදාහරණයක් කරමු. එතකොට ඔයාලට මේක ගැන හොඳටම අවබෝධයක් එනවා. හරි. එතකොට අපි යමු ප්‍රොජෙක්ට් එකට. මෙතන මේ විදිහට අපි කලින් කරපු එක්සැම්පල් එක මම මේක ඔයාලට බ්‍රවුසර් එකේ පෙන්නන්නම්. හරි. මේ විදිහට අපි කලින් කරපු එක. හරි. එතකොට දැන් අපි මෙහෙන් පටන් ගමු. මේ ටේබල් එක ඇඳගෙන මම කමෙන්ට් එකක් දාන්න. හරි. ඔය විදිහට ඇතුලේ කමෙන්ට් එකක් තියෙන එක අයින් කරගමු. හරි. දැන් මෙතන කතා කරන්න යන්නේ මොනවද? ස්ටයිල් බයින්ඩින් ගැන. ඒ නිසා මම මේ විදිහට කමෙන්ට් එකක් දාගන්නම් ඔයාලට පැහැදිලි වෙන්න ස්ටයිල් බයින්ඩින් කියලා. ඊට පස්සේ මම මෙතන එක්සැම්පල් එක කරනවා. හරි. මෙහෙමයි. දැන් මේකේ TS ෆයිල් එකට ගිහිල්ලා මම මුලින්ම වෙරියබල් එකක් හදනවා color කියලා. හරිද? මේක string එකක්. මම value එකක් දෙනවා red කියලා. හරිද? එතකොට මෙන්න මේ color එක මම load කරන්න තමයි හදන්නේ. හරිද? දැන් මේකට දාගන්නම් මෙහෙම. h3 tag එකක් දාලා මෙතන මම interpolation පාවිච්චි කරලා අපි මේක ඇතුලේ තියෙන title එක load කරමුකෝ. හරිද? මට ඔය title එක load කරන්න පුළුවන්. දැන් hello world කියලා එනවා. හරි. මම දැන් title එක දානවා ChamiViews කියලා. හරි. ඊට පස්සේ දැන් මට ඕන මේකේ color එක වෙනස් කරගන්න. එතකොට මට color එක වෙනස් කරගන්න පුළුවන් කොහොමද? මේක තියෙනවා style binding එක. හරි. එතකොට මට මේ විදිහට කොටු වරහන් ඇතුලේ කොහොම දාන්න පුළුවන් style.color කියලා. ඊට පස්සේ මෙතන සමාන ලකුණු දාලා මට පුළුවන් අර අපි හදාගත්ත color variable එක මෙතන දෙන්න. දැන් බලන්න මට මෙහෙම color එක වෙනස් වුණා. හරිද? ඒතර අපි දැන් HTML CSS පාවිච්චි කරලා කරනවා නම් අපිට මේකේ styles දාලා මේ දෙන්න පුළුවන් අපිට CSS styles. හරි? ඒ වගේම තමයි මේකෙත් මේ කරන්නේ. මෙතන අපිට කෙලින්ම style binding වලදී කෙලින්ම අපිට මෙහෙම කොටු වරහන් දාලා එයාගේ ස්ටයිල් එක ඇක්සස් කරන්න පුළුවන්. හරි? දැන් එතකොට මෙයා කලර් එක රෙඩ් වුණා. ඊට පස්සේ දැන් මට තව හිතමු මට මේක බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරගන්න ඕනේ කියලා. එතකොට මම දෙන්න පුළුවන් මෙහෙම style dot background color. හරි?
බෑග්‍රවුන්ඩ් කලර් එක මම දෙන්නම්. ග්‍රීන් කියලා. හරි. ඒතර ඔය වගේ මට ස්ටයිල්ස් ඇඩ් කරගෙන යන්න පුළුවන්. හරි. ඒකට තමයි අපි කියන්නේ ස්ටයිල් බයින්ඩින් කියලා. හරි. එතන මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේක ඇත්තට ලොකු අමාරු දෙයක් නෑ. අපිට ඕන කලර්ස් මේක දෙන්න පුළුවන්. යෙලෝ දෙන්න පුළුවන්. ඔය වගේ ඕන කලර් එකක් දෙන්න පුළුවන්. ඒතර ඒක අනුව මෙයා මේ විදිහට මේක වෙනස් කරගන්න. හරි. ඉතින් ඊළඟට තියෙන අපි කතා කරන්න මේ ස්ටයිල් බයින්ඩින් එකේ ඊළඟට අපිට තියෙන කතා කරන්න ක්ලාස් බයින්ඩින් ගැන. හරිද? එතකොට මේකේ පර්පස් එක තමයි dynamically add or remove CSS classes based on the component properties. එතකොට මෙතෙන්දී අපිට දෙන්න පුළුවන් CSS classes. හරි. මෙතෙන්දී මොනවද දුන්නේ? inline CSS styles නේ. ඒ කියන්නේ එක එක properties අපිට දෙන්න පුළුවන්. CSS. හරිද? දැන් මෙතන එහෙම නෙවෙයි. මෙතන අපිට කෙලින්ම class එකක් දෙන්න පුළුවන්. හරි. එතන මම මෙහෙම කරන්න. මෙතන ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා අපි මේකේ CSS ෆයිල් එකට ගිහලා මෙතන මම හදනවා .active කියලා ක්ලාස් එක. හරි. එතකොට දැන් මේකේ මම කලර් එක ඩිෆයින් කරනවා. කලර් එක විදිහට මම දෙනවා හරි. බ්ලූ දෙමු. හරි. ඊට පස්සේ මේක මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙනවා. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක විදිහට මම දෙනවා මේ වගේ කලර් එකක්. හරි. දැන් එතකොට මම හදන්නේ හරි. මම මෙතන මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරන්නම්. ඕපන් කරලා මෙතන මම ඔයාලට පැහැදිලි වෙන්න හොරිසොන්ටල් ඩිවයිඩ් එකක් දාගන්නවා. HR ටැග් එකක්. හරි ඊළඟට ෆෝටෝ ටැග් එකක් දාලා මෙතන මම ටයිටල් එක ඉන්ටර්පර්සන් එක පාවිච්චි කරලා පෙන්නනවා. හරි. ඊට පස්සේ මම දැන් ක්ලාස් බයින්ඩින් කරන්නේ කොහොමද? ක්ලාස් කියලා දානවා .active. හරි. හරි. ඊට පස්සේ මට මේ active කියන එක පෙන්වන්න ඕන මොන වෙලාවෙද කියලා කියන්න. හරි. එතන මම TS ෆයිල් එකට ගිහිල්ලා මම is active කියලා variable එකක් හදා ගන්නවා. ඒක boolean දාන්නම්. හරි. boolean true කරලා තියෙනවා. හරි. එතන මෙන්න මේ is active කියන එක true වුණාට පස්සේ තමයි මේක මට පෙන්වන්න ඕන. මට මේ විදිහට දාන්න පුළුවන්. හරි. දැන් බලන්න අර background color එක සහ text color එක apply වුණා. හරිද? ඊට පස්සේ මට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. දැන් ඔන්න අපි කතා කරා මේ class binding සහ ඒ වගේම style binding ගැන. එතන අපි මේ දෙකේ වෙනස පොඩ්ඩක් බලමු. මෙතන ඔයාලට පැහැදිලි වෙන්න මේක දාන්නම් class binding කියලා. හරි. එතකොට style binding එක සහ class binding එකේ වෙනස මොකද්ද? අපිට කෙලින්ම මේ CSS properties කෙලින්ම මේකේ දාන්න පුළුවන්. අපිට මෙතන කෙලින්ම CSS class එකක් හදලා ඒක දාන්න පුළුවන්. එතකොට මේ දෙක මොන වගේ තැන්වල අපි යූස් කරනවා? දැන් එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපිට මෙහෙම එක CSS ස්ටයිල් එකක් වගේ දෙන්න තියෙනවා නම් අපිට මේ ස්ටයිල් බයින්ඩින් එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් දෙක තුනක් මේ වගේ දෙන්න තියෙනවා නම් අපිට කෙලින්ම ක්ලාස් එකක් හදලා ඒක ඇප්ලයි කරන්න පුළුවන්. හරි. නැත්නම් මේ එකින් එකට මෙහෙම ස්ටයිල් ටැග් දාන්න ගියාට පස්සේ මේ ෆයිල් එක ලොකු වෙනවා. හරි. එහෙම කරන්න ඕනේ නැහැ නේ. මොකද අපිට කෙලින්ම මේ ඇක්ටිව් කියන එක ගත්තොත් කලර් එක සහ බෑග්ග්‍රවුන්ඩ් කලර් දෙකම සෙට් වෙලා තියෙනවා. හරි. හරි. ඊට පස්සේ මට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් මෙහෙම දෙයක්. අලුතෙන් හදනවා p tag එකක්. මේකෙත් මම ටයිටල් එකම පෙන්නන්නම්. මෙහෙම දාගමු. පැරග්‍රාෆ් කියලා. හරි. ඊට පස්සේ මෙතන මම style dot color එක
දෙන්න යනවා කන්ඩිෂන් එකක් අනුව. හරි. එතකොට මම බලන්නේ මේ is active කියන එක නම් කලර් එක මම දෙනවා මොකද්ද? ස්ටෑන්ඩඩ් ඔපරේටර් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. active නම් කලර් එක මම දෙනවා red කියලා. හරි. නැත්තම් මම කලර් එක දෙනවා green කියලා. හරි. දැන් මම මෙතන ගිහිල්ලා වෙනස් කරනවා මේක. false කරොත් බලන්න මේක green වුණා. හරි. එතන මෙතන මොකද්ද මම කරේ? ternary operator එක මේකට කියන්නේ. මම මේක ෆෝමැට් කරගන්නම් පැහැදිලි වෙන්න. හරි. එතකොට දැන් මෙතන මම කරේ මේ is active කියන variable එක true නම් මේකේ කලර් එක මම දුන්නා red. හරි. එහෙම නැත්නම් මම කලර් එක දුන්නා green කියලා. හරි. ඒක active එක අනුව red ද green ද කියලා දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපේ deactivate වෙලාවට එතන කොහොමද වැඩ කරන්නේ මේක? green කියලා. හරි. එතන මම තව එකක් දුන්නොත් මේකේ background color එකත් අපි දෙමු. style dot background color. හරි. එතන මේක මම දෙනවා මෙහෙම active වෙලාවට කලර් එක green දෙන්නම් මේක red දෙන්නම්. දෙපැත්ත මාරු කරලා. හරි. දැන් මට මේ වගේ කන්ඩිෂන් දෙන්න පුළුවන් මෙතන. හරිද? ඒ කියන්නේ ඇක්ටිව් වෙලාවේදී කලර් එක මොකක්ද? ඒ වගේම ඇක්ටිව් වෙලාවේදී බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මොකක්ද? එහෙම දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ තව එකක් මම පෙන්නන්නම් මෙහෙම. දැන් මේ වැඩේම මට කරන්න පුළුවන් මෙන්න මේ ක්ලාස් එක පාවිච්චි කරලා. හරි. එතකොට ඇක්ටිව් නැති වෙලාවට මම අලුතෙන් මෙහෙම හදනවා non active කියලා CSS ක්ලාස් එකක්. හරි. ඒකේ මම මේ ටිකම කොපි කරලා දානවා. මෙහෙම. මෙතන මම කලර් එක විදිහට දෙන්නම් brown. හරි බෑග්ග්‍රවුන්ඩ් කලර් එක විදිහට මම දෙන්නම් මේ වගේ. හරි. දැන් non active වෙලාවේදී මට මෙන්න මේ කලර් එක දෙන්න කියලා කියන්නේ කොහොමද? ඒක මට කියන්න පුළුවන් මෙහෙම. දැන් මේ කලර් එක දීලා තියෙන්නේ class.active වෙලාවේදී active වුණොත් මේ active එක දෙන්න කියලා කියලා තියෙන්නේ. මට ඊට පස්සේ define කරන්න පුළුවන් class.non-active එක. හරි non-active එක මට දෙන්න පුළුවන් මොන ලායිද? මේ is active කියන එක false වුණොත්. ඉතින් මට ඒකට පාවිච්චි කරන්න පුළුවන් මේ not operator එක. is active එක false වුණොත් මට ඒක දෙන්න කියලා define කරන්න පුළුවන්. හරි. දැන් මගේ is active එක තියෙන්නේ මොකද්ද? false. එතන බලන්න ඒ colours apply වුණා. දැන් මම ඒක true කරොත් මෙතනට ගිහිල්ලා ඒක වෙනස් වෙනවා. හරි. දැක්කද? ඔය විදියට. හරි. ඊට පස්සේ ඉතින් මම මෙන්න මේ වැඩේ අපිට අර විදිහට කරන්න පුළුවන්. මෙතන is active වෙලාවේදී මම මේ colours ටික මෙතනට දාන්නම්. අපි active වෙලාවේදී ඉන්න colour එක මොකද්ද? blue කියන එක. මේක මම මෙතන දාන්නම්. හරි. ඊළඟට non active වෙලාවට colour එක දෙන්නේ brown. ඒක මම දාගන්නවා මෙතෙන්ට. ඊට පස්සේ background colours දුන්නේ මොනවද? මේක දුන්නා. හරිද? ඊළඟට non active වෙලාවේදී මේක. හරි. එතන මේ export tag එකට සහ p tag එකට මම එකම දේ කරලා තියෙන්නේ හැබැයි විදි දෙකකට. හරි. විදි දෙකකට එකම දේ කරලා තියෙන්නේ. මෙතන මම මේ කරලා තියෙන්නේ මොකද්ද? style binding එක පාවිච්චි කරලා තියෙනවා. මෙතන මම කරලා තියෙන්නේ මොකද්ද? ක්ලාස් බයින්ඩින් එක පාවිච්චි කරලා තියෙන්නේ. හරි. දැන් වලට ඒක පැහැදිලි. එතකොට
බලන්න මෙතන මේ කෝඩ් එකට වැඩිය මේ කෝඩ් එක අපිට පැහැදිලි. අපිට අවශ්‍ය දේවල් ඒ විදිහට කරගන්න පුළුවන්. හරි. දැන් මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙනවද කියලා. මොකද්ද මේ ක්ලාස් බයින්ඩින් කියන්නේ? ඒ වගේම ස්ටයිල් බයින්ඩින් කියන්නේ මොකද්ද? එතකොට ඒකෙදි අපිට තියෙන වෙනස්කම් මොනවද? ඒ මේ පාවිච්චි කරන්න ඕන කියලා. හරි. එතකොට මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලට තව තව අලුත් දේවල් මේකෙන් ඉගෙන ගන්න පුළුවන්. හරි. දැන් අපි හිතමු මෙහෙම එකක්. තව මම එක්සැම්පල් මේක විදිහට කරන්නේ. ඔයාලට මේක හොඳට පැහැදිලි වෙන්න ඕන නිසා. හරි. S5 ටැග් එකක් දාලා මේකේ ටැග් වර්ගයක් දාන්නේ HTML වලට හුරු වෙන්න ඕන නිසා. හරි. මම මේක දෙන්නම් this is S5 tag කියලා. හරි. දැන් මම හදනවා මෙතන variable එකක්. හරිද? name කියලා. ඒක string. හරිද? ඊට පස්සේ මම දානවා මේක ChamiViews කියලා. හරි. ඊට පස්සේ මම මේ name කියන variable එක ChamiViews නම් මේකේ මෙන්න මේ class active කියන එක පෙන්නන්න හදනවා. ඒවලට class හදන්න ඕනේ නැහැ. මට මේකෙන් පෙන්නන්න පුළුවන්. හරි. එතන ඒ වගේ දෙයක් අපි කොහොමද කරන්නේ? එතන මම දානවා name කියන එක equal මොකටද නම් ChamiViews නම්. දැක්කද? අර ඒක ඇප්ලයි වුණා. ඒ කියන්නේ නම ChamiViews නම් අපි active කියන එක පෙන්නනවා. ඒතකොට නම ChamiViews නෙවෙයි නම් අපි මොකද පෙන්නන්න ඕන? ඒක අපිට මෙතන ඩිෆයින් කරන්න පුළුවන් මොකද පෙන්වන්න ඕන කියලා. හරි? මේ කොපි කරගත්තා. මම දානවා non active එක පෙන්වන්න. නම ChamiViews නොවන අවස්ථාවවලදී. හරි. දැන් මම මේකේ කියලා නම වෙනස් කරනවා ChamiViews 1 කියලා. දැන් බලන්න ChamiViews නොවන අවස්ථාවේදී එතන එයා ඒක පෙන්වනවා. හරි. එතන මෙතන මොකක් හරි අපි දෙන්න ඕන කන්ඩිෂන් එකක්. හරි. ඒ කන්ඩිෂන් එකට අනුව මෙයා මෙතන අවශ්‍ය කරන දේවල් ලෝඩ් කරලා පෙන්නනවා. හරි. එතකොට ඔන්න ඕක තමයි ස්ටයිල් බයින්ඩින් සහ ක්ලාස් බයින්ඩින් වල තියෙන වෙනස. හරි. එතකොට අපිට මොකක් හරි මෙතන කන්ඩිෂන් එකක් තමයි දෙන්න ඕන. හරි. මේ කන්ඩිෂන් එකක් නැතුව මේ වගේ කෙලින්ම අපිට වැලියු එකක් වුණත් දෙන්න පුළුවන්. මෙහෙම. හරි. නැත්තම් මෙතන මේ කරලා තියෙන්නේ අපිට මෙහෙම කන්ඩිෂන් එකක් දෙන එක. හරි. ඉතින් ওই දේවල් ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. මේකෙදි මම අපිට ස්ටයිල් බයින්ඩින් සහ ක්ලාස් බයින්ඩින් වලදී වැදගත් වෙන සියලුම දේවල් ටික කතා කරා. එක එක විදිහට එක්සැම්පල් කරා. එක එක විදිහේ මේ HTML tags පාවිච්චි කරා. හරි. ඒ හැමදේම කරේ ඔයාලට මේක හරියට කියලා දෙන්න ඕන නිසා. එතන මොනවද ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. අපිට ඒතකොට මේ දේවල් ඊළඟ වීඩියෝ වලදී ඩිස්කස් කරන්න පුළුවන් ප්‍රශ්න තියෙන දේවල්. හරි. හරි. එතකොට මම හිතනවා ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්නද කියලා. එතන මෙතනදී අපි කතා කරේ ක්ලාස් බයින්ඩින් සහ ස්ටයිල් බයින්ඩින් ගැන. එතන අපිට තව ඉස්සරහට කතා කරන්න තියෙනවා ඉවෙන්ට් බයින්ඩින්. ඒ වගේම two way data binding ඔය දේවල් සම්බන්ධව මේ දේවල් මම ඊළඟ වීඩියෝ කතා කරන්න. එතකොට ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මේක යාළුවන්ට ෂෙයා කරන්න. එතකොට එයාටත් හරි. එතකොට ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මේක යාළුවන්ට ෂෙයා කරන්න. එතකොට ඒ අයටත් අලුත් දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් channel subscribe කරලා එකතු වෙන්න. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.